ඉතින් මුලින්ම අපිට මේ වැඩේ කරන්න අවශ්‍ය වෙනවා ඉස්සල්ලාම cloud time lapse වීඩියෝ එකක්. එහෙම නැත්නම් ඔයා දන්නේ නැත්නම් අහසේ වලාකුළු වෙන time lapse වීඩියෝ එකක් ඕන කරනවා. ඉතින් ඒ වගේ දේවල් download කරගන්න පුළුවන්. ලේසියෙන්ම Google එකට ගිහලා cloud time lapse කියලා search කරොත් අනිවාර්යයෙන්ම download කරන්න. එහෙම තමයි. එහෙමත් බැයි නම් ඔයාලට පුළුවන්කම දෙන YouTube එකේ cloud time lapse කියලා search කරපුවාම එනවා අනිවාර්යයෙන්ම වීඩියෝස් ටික. ඒ වගේම ඔයා වැඩිපුරම එහෙම නැත්නම් වැඩිපුරම ආස ටික ඔයා තෝරාගෙන ඔයා ඒ ටික download කරගන්න ඕනේ. ඒ වගේ ඔයා download කරද්දි මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඔයා වැඩි කියන පික්සල්ලගේ වැඩිපුරම තියෙන එම නැත්නම් උදාහරණයක් 720 පික්සල් වගේ වීඩියෝ ක්වොලිටි එක අනිවාර්යයෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට තමයි අපේ වීඩියෝ එකේ තියෙන වටිනාකම වැඩි වෙන්නේ. ඒ වගේම තමයි හොඳ ක්වොලිටි වීඩියෝ එකක් අපිට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට තව අවශ්‍ය වෙන ඔයා ගාව තියෙන ඔයා කැප්චර් කරපු ෆොටෝ එකක්. ඒ කියන්නේ අහස හොඳට පේන කැප්චර් කරපු ෆොටෝ එකක් අවශ්‍ය වෙනවා අපිට මේ වැඩේට. ඉතින් අපි කියලා බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් මුලින්ම මම දැන් මෙතනදී Capcut එක ඕපන් කරගෙන තියෙනවා. Capcut එකේදී මේවා මෙතනදී new project කියන එක ක්ලික් කරන්න. new project කියන එක ක්ලික් කරාට පස්සේ ඔයා මෙතනදී photos වල ඔයා කැප්චර් කරපු ෆොටෝ එක. ඉතින් මම මෙතනදී මෙන්න මේකට මම effect එක add කරගෙන මම මෙතනදී මෙන්න මේ ෆොටෝ එක add කරගන්නවා. add කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම මෙතන තියෙන ෆොටෝ එක තප්පර 3යි තියෙන. ඒකින්ද ඔයා මේ ෆොටෝ එක ඔයාගේ cloud time lapse එකේ cloud time lapse වීඩියෝ එකේ ගානටම ඔයා මෙන්න මේක time line එක දික් කරගන්න ඕනේ. මෙන්න මේ ෆොටෝ එක මම දැන් කරන්නේ මේක select කරලා මම මේ විදිහට අයිනට ඇදගෙන යනවා. අයිනට ඇදගෙන ගිහිල්ලා මම දැන් මෙතනදී මගේ time lapse වීඩියෝ එක තියෙන්නේ තප්පර 16ක් වගේ හින්දා මම මේක තව ටිකක් මේ විදිහට වීඩියෝ එක දික් කරගන්නවා. මම මේ විදිහට තප්පර 16කට මගේ ෆොටෝ එක crop කරගත්තට පස්සේ ඔයාලට ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන overlay කියලා effect එක. මෙන්න මේ overlay කියන එකට click කරලා ඔයා මෙතනදී add overlay කියන එක click කරනවා. add overlay කියන එක click කරාට පස්සේ ඔයා මෙතනදී ඔයාගේ videos වලින් ඔයාට අවශ්‍ය කරන cloud time lapse එක තෝරා ගන්නවා. මම දැන් මෙතනදී තප්පර 16කට crop කරපු හින්දා මගේ ෆොටෝ එක මම මේ විදිහට මෙන්න මේක add කරගන්නවා. ඊට පස්සේ add කරගෙන ඔයාට කරන්න තියෙන්නේ මේක අපි අවශ්‍ය තැනට මේ විදිහට zoom කරලා අපි අවශ්‍ය ප්‍රමාණයට මෙන්න මේ විදිහට තියාගන්න ඕනේ. වීඩියෝ එක අපි අවශ්‍ය ප්‍රමාණයට මෙන්න මෙහෙම විදිහට තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙන්න මේ යට තියෙන බායකයේදී ඔයා හොයාගන්න ඕනේ මාස්ක් කියන එක. මාස්ක් කියන එක ඔයා හොයාගෙන ඊළඟට ඔයාලට කරන්න තියෙන මේ මාස්ක් කියන එකේදී ස්ප්ලිට් කියන ඔප්ෂන් එක දෙන්න. ස්ප්ලිට් කියන එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකේදී ඔයාලට පෙන්වනවා චූටි රවුමක්. ඒ කියන්නේ සුදු පාට රවුමක් ඇතුලේ පල්ලෙහාට ඊතල දෙයක් පෙන්නලා ඔයා මෙන්න මේ සුදු පාට රවුම එකපාරක් ක්ලික් කරගෙන ඔයා මෙන්න මේ විදිහට පල්ලෙහාට අදින්න. ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා දැන් ඔන්න මෙන්න මේ විදිහට අපේ ඉෆෙක්ට් එක පොඩ්ඩක් එඩිට් වුණා. ඔයාලට ඊට පස්සේ කරන්න තියෙන්නේ මේක ප්ලේ කරලා බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ප්ලේ කරලා බලපුවාම අපේ ඉෆෙක්ට් එක ඇඩ් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනදී අපේ හරිය ක්ලික් කරලා මෙතනදී අපේ ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයා මෙතනදී බෑක් වෙලා කලින් වගේම ඇඩ් ඕවර්ලේ ක්ලික් කරන්න. ඇඩ් ඕවර්ලේ ක්ලික් කරලා ඔයාලට කරන්න තියෙන්නේ ෆොටෝස් වල ගිහිල්ලා ඔයා තෝරාගත්ත ෆොටෝ එක ආයෙ පාරක් ඒ විදිහටම තෝරගන්න. තෝරගෙන ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ෆොටෝ එක ගාන්න zoom කරලා අවශ්‍ය තැනටම හරියටම පුංචි වෙනසක්වත් වෙන්නේ නැතුව මේක crop කරලා හරියටම position කරගන්න ඕනේ අපි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනදී remove background. ඒ කියන්නේ ඔයා පල්ලෙහා layer එක එහෙම නැත්නම් ඔයා දැන් import කරපු ෆොටෝ එකේ remove background කියන එක දෙන්න ඕනේ. මම දැන් මෙතනදී remove background කියන එක දෙනවා. remove background කියන එක දුන්නට පස්සේ අපි වීඩියෝ එක play කරලා බලමු අපි add කරපු effect එක play වෙනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන ඔන්න දැන් අපේ ඉෆෙක්ට් එක ඇඩ් වෙලා තියෙනවා. මම දැන් මෙතනදී අපි දෙවණියට ඉම්පෝර්ට් කරපු ෆොටෝ එක තප්පර 3ට තියෙන ඉඳන් මම මේකත් කලින් වගේම තප්පර 16ටම crop කරගන්නවා. ඒ විදිහට crop කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනදී ඔයා වීඩියෝ එක play කරලා බලන්න ඔයාගේ ඉෆෙක්ට් එක ඔයාගේ ෆොටෝ එකට ඇඩ් වෙලා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන ඔන්න දැන් අපේ ඉෆෙක්ට් එක එහෙම නැත්නම් cloud change effect එක මෙන්න මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මෙතනදී audios වලට ගිහලා ඔයා කැමති audio එකක් මෙතනදී ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා ඔයාගේ වීඩියෝ එකට. හරි මම දැන් මෙතනදී වීඩියෝ එකට audio එක ඇඩ් කරන්න නැති හින්දා මම මෙතනදී මේ වීඩියෝ එක export කරගන්නවා. ඊට කලින් ඔයාලට ඕන quality එක මෙතනින් තෝරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය කරන්නේ 30 fps ද එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය කරන quality එක මොකක්ද කියලා ඔයාලට මෙන්න මෙතනදී තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඊතලයේ උඩ එකපාරක් ක්ලික් කරන්න.
ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවා. මතක තියාගන්න ඕවා මෙතනදී වීඩියෝ එක එක්ස්පෝර්ට් කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයගේ ෆෝන් එක ඕෆ් වෙන්න බෑ. ඒ කියන්නේ ලොක් ස්ක්‍රීන් එක ඕෆ් වෙන්න බෑ. එහෙම වුණොත් මේ එක්ස්පෝර්ටින් එක පෝස් වෙලා ආපහු අපි වීඩියෝ එඩිට් කරන තැනට මෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන ඩන් කියන එක ක්ලික් කරන්න. ඩන් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ දැන් ෆොටෝ එක සක්සස්ෆුල් විදිහට ඔයාගේ ගැලරි එකට ගිහිල්ලා ඇති. ඉතින් ඔන්න කොහොමද TikTok වල එහෙම නැත්නම් Instagram වල ට්‍රෙන්ඩින් වෙන cloud changing effect එකක් එහෙම නැත්නම් reels එකක් හදාගන්නේ කොහොමද කියලා මම අද වීඩියෝ එකේදී කතා කරා.